රත්යාලා මේ එකතු වෙලා ඉන්නේ SL9 YouTube channel එකේ තාත් අලුත්ම වීඩියෝ එකක් එක්ක. අපි මීට කලින් වීඩියෝ එකකින් කතා කරානේ Audacity audio editor එක අපේ පරිගණකයට සාර්ථකව ඉන්ස්ටෝල් කරගන්න විදිය. හරි. අද අපි කතා කරන්නේ මෙන්න මේ Audacity editor එක භාවිතා කරලා අපේ පරිගණකේ අපේ ඕනම audio එක noise එක remove කරගන්නේ කොහොමද කියලා. Audacity තාම download කරලා install කරගෙන නැත්නම් දැන් උඩ වැටෙන කාඩ් එකෙන් ගිහිල්ලා ඔයාලට පුළුවන් ඔයාලගේ පරිගණකයට Audacity install කරගන්න. දැන් අපි යමු අපේ පරිගණකයට. හරි, දැන් අපි මේ විදියට අපේ පරිගණකයට ඇවිල්ලා ඉන්නේ. අපි මීට කලින් වීඩියෝ එකකින් Audacity කියන audio editor එක අපේ පරිගණකයට install කරගත්තා සාර්ථකව. දැන් අපි Audacity කියන audio editor එක මේ විදියට open කරගන්නවා. ඊට පස්සේ මේක minimize කරගෙන අපි යමු අපිට noise cancellation කරගන්න ඕන audio එක තියෙන location එකට. මම මෙතනින් යනවා මෙන්න මේ Bluetooth කියන තැනට. එතනදි මට මෙන්න මේ විදියට audio 1 කියලා ෆයිල් එකක් තියෙනවා බලා ගන්න පුළුවන් mp3 ෆයිල් එකක්. අපි දැන් මේක පොඩ්ඩක් ප්ලේ කරගෙන බලමු. ඔයාලට පේනවා ඇති මේ විදියට විවිධ කටහඬවල් විවිධ ශබ්දවල් මෙන්න මේ audio එකේ තියෙනවා. දැන් ඔයාලට තියෙන්නේ මෙන්න මේ audio එක මෙන්න මේ විදියට ක්ලික් කරගෙන drag කරන ගමන් alt එකයි tab එකයි press කරලා මෙන්න මේ විදියට අපිට පුළුවන් වෙනවා අපි on කරලා තියෙන tab අතර මේ විදියට මාරු වෙන්න. එතනින් Audacity කියන software එක ඔයාලා තෝරලා දෙන්න. ඊට පස්සේ මෙන්න මේක මේ විදියට මෙතනට අරන් ඇවිල්ලා ඔයාලා ක්ලික් කරන් ඉන්න එක අතාරින්න. එතකොට මෙන්න මේ විදියට Audacity කියන audio editor එකට අපේ mp3 ෆයිල් එක ඇඩ් වෙනවා බලා ගන්න පුළුවන්. හරි, මේක ගත්තාම ඔයාලට පේනවා ඇති මේ audio track එකේ සමහර තැන්වල ඝනකමට අපේ මේ line බලා ගන්න පුළුවන්. සමහර තැන්වල හීනි line එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි පොඩ්ඩක් මෙන්න මේ හරියේ මේක තියලා ප්ලේ කරලා බලමු. ජොබ් එකේ ඉඳලා බලාගෙන යද්දී හම්බ වෙන පළවෙනි fitted hole එකට අලුතෙන් එන job එක place. Then fourth algorithm worst fit case allocate. එතකොට ඔයාලට පේනවා ඇති මේ විදියට අපේ කටහඬක් ඇහෙනවා. හැබැයි ඒක තමයි අපිට අවශ්‍ය වෙන කටහඬ. හැබැයි මේ හරියේ තියෙනවා ඔය අනම්මනම් sound ටිකක්. ඒ කියන්නේ කටහඬට අමතරව background එකේ ඔය එක එක sound ටිකක්. හරි. දැන් අපිට noise එක විදියට සලකන්න වෙන්නේ මෙන්න මේ sound ටික. එතකොට ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලගේ මොකක් හරි mp3 ෆයිල් එක noise එක තියෙන noise එක විතරක් තියෙන කොටසක් හඳුන ගන්න ඕනේ. හඳුනගෙන මෙන්න මේ විදියට ක්ලික් කරගෙන මේ විදියට drag කරන ගමන් අන්න ඒ ටික ඔයාලා select කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන උඩින් තියෙනවා effect කියලා tab එකක්. අන්නේ effect කියන tab එක උඩ ක්ලික් කරන්න ඕනේ. එතකොට ඔයාලා එනවා මෙන්න මේ වගේ තැනකට. මෙතනින් noise removal and repair කියන option එක උඩ ඔයාලා ක්ලික් කරන්න. එහෙම නැත්නම් ඒක උඩට mouse cursor එක අරන් ගිය ගමන් එහා පැත්තෙන් මෙන්න මේ වගේ තවත් option ටිකක් බලා ගන්න පුළුවන් වෙනවා. මෙතනින් ඔයාලා මෙන්න මේ noise reduction කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන තියෙනවා get noise profile කියලා. අන්න ඒක උඩ ඔයාලා ක්ලික් කරන්න. එතකොට ඒක නැති වෙලා යනවා මේ විදියට. දැන් ඔයාලට පුළුවන් control එකයි ඒකයි ගහලා ඔයාලගේ සම්පූර්ණ audio track එකම select කරගන්න මේ විදිහට. ඊට පස්සේ ආයෙත් ඔයාලා යන්න ඕනේ effect කියන tab එකට. ඊට පස්සේ noise removal and repair කියන එකට ගිහිල්ලා noise reduction කියන එකට තමයි ආයෙත් යන්න ඕනේ. දැන් පල්ලෙහායින් තියෙනවා okay කියලා බටන් එකක්. ඔයාලා මෙන්න මේ okay කියන එක උඩ ක්ලික් කරන්න ඕනේ. එතකොට මෙන්න මේ විදිහට ටික වෙලාවක් යයි ඔයාලගේ audio ෆයිල් එකේ noise ටික අයින් වෙලා හොඳ audio එකක් අපිට ලබා දෙන්න. මේකට ගත වෙන කාලය
ඔයාලගේ audio file එකේ length එක මත සහ ඔයාලගේ පරිගණකයේ performance මත රඳා පවතිනවා. දැන් ඔයාලට පේනවා ඇති අර මේ හරියම ටිකක් අර ඝනකමට තිබ්බ මේ ලයින් ටික ඝනකම අඩු වෙලා ඒ හරිය සවුන්ඩ් එක නැතිම තත්යකට පත් වෙලා තියෙනවා. අපි දැන් පොඩ්ඩක් ප්ලේ කරලා බලමු. ඔයාලට පේනවා ඇති අර අපේ කටහඬවල් වටේ බෑග්ග්‍රවුන්ඩ් එකේ ශබ්ද වගේ දේවල් නැති වෙලා තියෙනවා මෙන්න මේ හරිය තිබ්බ. දැන් අපි බලමු මෙන්න මේ හරිය පොඩ්ඩක් ප්ලේ කරගෙන and 8K 6K 14K බෑ 36K වලට පුළුවන්. but out of 22K 18K 36K right when we apply best fit දැන් ඔයාලට පේනවා ඇති අපේ අර noise එක අයින් වෙලා අපිට අවශ්‍ය කටහඬ විතරක් ගානට මේකෙන් ෆිල්ටර් කරලා අපිට ලබා දීලා තියෙනවා. දැන් අපිට ඕනේ මේක MP3 එකක් විදිහට එක්ස්පෝර්ට් කරගන්න. ඒකට අපිට පුළුවන් මෙන්න මේ විදිහට ෆයිල් කියන උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ අපිට යන්න ඕනේ මෙන්න මෙතන export audio කියන එකට. ඊට පස්සේ මෙතනින් ෆයිල් name එක දෙන්න පුළුවන්. මෙතන browse කියන තැනින් ඔයාලගේ ෆයිල් එක save වෙන්න ඕන location එක තෝරලා දෙන්න පුළුවන්. මම එතනත් මෙන්න මේ bluetooth කියන එකම තෝරලා දෙන්න. හරි. ඊට පස්සේ මෙතන මම ෆයිල් name එක විදිහට audio con කියලා දාගන්නම්. මෙතන ෆෝමැට් එක විදිහට මම දෙන්නම් mp3 ෆයිල් එකක් විදිහට. එතකොට ඔයාලට පේනවා ඇති මෙතන mp3 කියලා වෙනස් වෙනවා. ඊට පස්සේ මෙතන channel එක stereo කියලා මම දෙන්න. අනිත් ඒවා නම් මොකුත් වෙනස් කරන්න යන්න ඕනේ නැහැ ඔයාලා. ඊට පස්සේ export කියන එක දෙන්න. එතකොට මෙන්න මේ විදිහට අපේ mp3 ෆයිල් එක export වෙනවා අපිට බලා ගන්න පුළුවන්. හරි. දැන් මගේ audio ෆයිල් එක සාර්ථකව අපි export කරගෙන අවසానයි. දැන් මම මේ Audacity කියන software එක close කරලා දානවා. ඔයාලට මේ project එක save කරගන්න ඕන නම් මෙතනින් yes කියන එක දීලා save කරගන්න පුළුවන්. මට නම් save කරගැනීමේ අවශ්‍යතාවයක් නැහැ. ඒ නිසා මම මේක no කියලා දෙන්නම්. හරි. දැන් මෙන්න මේ විදිහට audio 1 con කියලා අපි convert කරගත්ත noise එක අයින් කරලා හදාගත්ත audio file එක export වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. අපි ඒකත් පොඩ්ඩක් play කරගෙන බලමු. we can place that into this break එක බලලා අපි ඒකේ තියෙන විශාලතම හෝල් එකට තමයි cross. ඔයාලට පේනවා ඇති ඒ විදිහට අපි convert කරගත්ත audio එක ගොඩක්ම පැහැදිලිව හොඳ quality එකකින් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. අපේ noise එක සම්පූර්ණයෙන්ම ඉවත් වෙලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. ඕනම audio එක noise එක කොහොමද සාර්ථකව remove කරගන්නේ කියලා. ඒ වගේම මේකෙන් ඔයාලට තේරෙනවා ඇති ගොඩක්ම ලේසියෙන් ඉතාලම ඉක්මනින් අපිට අපේ ඕනම audio එක noise එක සාර්ථකව remove කරගන්න පුළුවන් කියලා. අද වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් අපිට යොමු කරන්න. ඒ වගේම මේ වගේ වටිනම අලුත්ම වීඩියෝ තවත් බලන්න ඔයාලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයාලා ළඟටම ගෙන්න ගන්න මෙන්න මේ bell icon එකත් ඕන් දාලා තියාගන්න. ඒ වගේම channel එකේ about එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් අපේ Facebook page එක, Instagram page එක, ඒ වගේම Telegram WhatsApp group සමග සම්බන්ධ වෙන්න සහ මගේ personal WhatsApp account එක සහ Telegram account එක හරහා මාත් එක්ක සම්බන්ධ වෙන්න. ඔයාලට තියෙන ප්‍රශ්න ගැටලු ඕනම දෙයක් මෙන්න මේ මගේ contact details හරහා මාත් එක්ක කතා කරගන්න පුළුවන්. එහෙනම් මේ වගේ තවත් වටිනම අලුත්ම වීඩියෝ එකකින් අපි එනකම් මෙන්න මේ වීඩියෝ ටිකත් ඔයාලා බලන්න නැත්තම් මෙන්න මේ වීඩියෝ ටිකත් එහෙනම් ඔයාලා බලන්න.